සුදු වෙනවා. මං හිතන් ඉන්නවා ලොකු ඩිස්කවුන්ට් එකක් දෙන්න ඒකට. ඉතින් මේකේ ප්‍රයිස් එකත් ගොඩාක් අඩුයි ළමයි. දැන් ඔෆර් එක තියෙන නිසා ගොඩාක්ම අඩු වෙලා තියෙන්නේ. මං යටින් දාන්නම් ෆොටෝ එකක් කොහොමද මගේ කලින් මූණ තිබුණේ කියලා. කියන දවස් 3 ඇතුළත ඔඩර්ස් දාන අයට ලොකුම ලොකු ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ගානකොටම ඇබ්සෝබ් වෙනවා. ගාගෙන ඉන්න කිසිම අපහසුවක් නැහැ. හායි ළමයි, welcome back to my YouTube channel. ඉතින් කොහොමද හැමෝම සතුටින් පරිස්සමෙන් ඇති කියලා මං හිතනවා. ඉතින් හැමෝටම සතුටු හිතෙන වීඩියෝ එකක් තමයි අද අරගෙන ආවේ. දෙසැම්බර් මාසේ පටන් ගත්ත දවසේ ඉඳන් ගොඩාක් දෙනෙක් ඇහුවා ඔෆර්ස් නැද්ද කියලා. ඇත්තටම ක්‍රිස්මස් එකට ඔෆර් එකක් දෙන්න තමයි හිටියේ. ඉතින් මට මේ තිබුණ වැඩත් එක්කලා වීඩියෝ එකක් කරගන්න ටයිම් එක මදි වුණා. ෆයිනලි වීඩියෝ එකක් අරගෙන ආවා. දැන් අවුරුද්දත් ඉවරයි. ඉතින් මං හිතුවා ක්‍රිස්මස් එකට දෙන ඔෆර් එක ජනවරි 1 වලට දෙන්න ඔයාලා හැමෝටම. ඉතින් ඔෆර් එක මොකක්ද කියලා දැනගන්න වීඩියෝ එක අන්තිම වෙනකල් බලන්න. ඒ වගේම ඔයා මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් මේ ක්‍රීම් එක දැන් අවුරුදු 2ක් වෙනවා ඔයාලත් එක්ක ෂෙයා කරන්න පටන් අරගෙන. ලංකාව පුරාම කට්ටිය මේ ක්‍රීම් එක යූස් කරලා තියෙනවා. ඒ වගේම රටවල් වල ඉන්න අයත් එයාලා අඳුරන අය හරහා මේ ක්‍රීම් එක ගෙන්නගෙන යූස් කරලා තියෙනවා. ඉතින් මට කියන්න හරිම සතුටුයි මේ වෙනකල් පුංචිවත් ස්කින් ඩැමේජ් එකක් නොකර යූස් කරපු හැමෝටම එයාලා බලාපොරොත්තු වුණාටත් වඩා ලොකු ලස්සන රිසල්ට් එකක් ඒගොල්ලන්ට ලැබිලා තියෙනවා. ඉතින් WhatsApp message එකක් දාලා ඔයාලට පුළුවන් ෆීඩ්බැක් බලලම ඕඩර් එකක් දාගන්න. ඉතින් මේ තියෙන්නේ නෝමල් ෆේස් ක්‍රීම් එකයි නෝමල් බොඩි ක්‍රීම් එකයි. ඉතින් මේකේ ප්‍රයිස් එකත් ගොඩාක් අඩුයි ළමයි. දැන් ඔෆර් එක තියෙන නිසා ගොඩාක්ම අඩු වෙලා තියෙන්නේ. ඉතින් සති 3ක් වගේ කාලයක් ඇතුළත ලස්සන ස්කින් කලර් එකක් ලබා ගන්න කැමති අයට මේ ක්‍රීම් දෙක අරන් යූස් කරන්න පුළුවන්. නෝමල් බොඩි ක්‍රීම් එකෙනුත් ලස්සන ස්කින් කලර් එකක් එනවා. සමහර අය හිතන් ඉන්නවා VIP එකෙන් විතරයි සුදු වෙන්නේ කියලා. එහෙම නෑ, මේකෙන් අනිවාර්යයෙන්ම සති 3ක් ඉන්න ඕනේ. එතනින් පස්සේ තමයි කලර් එක අප් වෙන්නේ. ඉතින් ඉක්මනට සුදු වෙන්න කැමති අයට පුළුවන් VIP bridal cream අරන් යූස් කරන්න. හදිසියක් නැතුව සුදු වෙන්න ඉන්න අයට නෝමල් ක්‍රීම් දෙක අරන් යූස් කරන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ VIP face cream එක. මේක නම් මැජික් එකක් ළමයි. මං අවුරුදු 2ක් මේ ක්‍රීම් එක එකම දිගට පාවිච්චි කරා. කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් නැතුව. ඉතින් මම හිතුවේ නෑ මගේ මූණ තිබුණ විදිහට, කළු වෙලා තිබුණ විදිහට, පිම්පල් මාක්ස් තිබුණ විදිහට ආයේ කවදාවත් ස්කින් එක ලස්සනට හදාගන්න පුළුවන් වෙයි කියලා. මං යටින් දාන්නම් ෆොටෝ එකක් කොහොමද මගේ කලින් මූණ තිබුණේ කියලා. ඉතින් ඒ තිබුණ විදිහට මං හිතුවේ නෑ කවදාවත් ආයේ මට ලස්සන වෙන්න පුළුවන් වෙයිද, සුදු වෙන්න පුළුවන් වෙයිද කියලා. ඒ තරම් ස්කින් එක මාරම විදිහට ඩැමේජ් වෙලා තිබුණේ. ඊට පස්සේ මේ ක්‍රීම් එක හම්බෙලා මේක යූස් කරාට පස්සේ නිකන් මැජික් එකක් කරා වගේ ඩැමේජ් වෙලා තිබුණ ස්කින් එක ගොඩාක් ලස්සනට මට හදලා දුන්නා. ලස්සන ස්කින් කලර් එකක් අරන් දුන්නා. අර හිටියේ මාවද කියලා අඳුරගන්න බැරි තරමටම. එතකොට මේ තියෙන VIP body cream එක VIP face cream එක වගේම තමයි. ගානකොටම ඇබ්සෝබ් වෙනවා. ගාගෙන ඉන්න කිසිම අපහසුවක් නැහැ. අර පිටි වගේ තියෙන ක්‍රීම් වගේ නෙමෙයි මේක ඇඟේම ගාගෙන ඉන්න ඕනේනේ. ඉතින් ඒකයි කට්ටිය ගොඩාක් මේකට කැමතිත්. මොකද ගානකොටම ඇබ්සෝබ් වෙන නිසා ගාගෙන ඉන්න චුට්ටක්වත් අමාරු නැහැ. දාඩිය දාන්නෙත් නැහැ. ඉතින් මේ අවුරුද්දේ වැඩිපුරම ගත්තේ VIP body cream එක ඔයාලා. මං හිතන් ඉන්නවා ලොකු ඩිස්කවුන්ට් එකක් දෙන්න ඒකට WhatsApp පැත්තේ ඇවිල්ලා ප්‍රයිස් එක දැනගන්න ඔඩර් එකක් දාගන්න. ළමයි මේක තමයි පෙන්වන්න තියෙන අන්තිම ක්‍රීම් එක. මං ගාව තියෙන හොඳම ක්‍රීම් එක කිව්වොත් හරි බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක. මං දැන් යූස් කරන්නෙත් මේක. ඉතින් ස්ටොක් එක මේ දාලා මේ බලනකොට ඉවර වෙන මැජික් එකක් වගේ ක්‍රීම් එකක් තමයි බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක කියන්නේ. මොකද එක පාරක් ගත්ත කෙනා ආය දිගටම ගන්නවා. මොකද ඒ තරමටම මේ ක්‍රීම් එකෙන් සුදු වෙනවා. අපි හැමෝම කවුරු කොහොම කිව්වත් අපි හැමෝම කැමති සුදු වෙන්නනේ. ඉතින් සුදු වෙන්න ආස කෙල්ලොන්ට කොල්ලොන්ට දෙගොල්ලොන්ට මේක යූස් කරන්න පුළුවන්. ඉක්මනින්ම රිසල්ට් තියෙන ක්‍රීම් එකක් තමයි බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක කියන්නේ. සාමාන්‍යයෙන් ඔයාලා යූස් කරන මුල් දවස් 3 7 ඉඳන්ම ඔයාලට පුළුවන් ඔයාගේ ස්කින් එකේ වෙනසක් බලා ගන්න, කලර් එක අප් වෙනවා බලා ගන්න. ඒක තමයි මේකේ තියෙන වෙනස. ඉතින් ලස්සන පින්කිෂ් කලර් එකක් ඕනේ නම් ඔයාලට පුළුවන් බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක අරන් යූස් කරලා බලන්න. වීඩියෝ එක ඉවර වෙන ළඟ නිසා ඉක්මනට ඔෆර් එක ගැනත් කියන්නම්. ජනවාරි පළවෙනිදා දෙවෙනිදා තුන්වෙනිදා කියන දවස් තුන ඇතුළත ඔඩර්ස් දාන අයට ලොකුම ලොකු ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඔයාලට හිතා ගන්නවත් බැරි විදිහේ ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඒක තමයි ඔෆර් එක. ඉතින් ඒ දවස් තුන ඇතුළත ඔඩර් එකක් දාන අයට තමයි ඒ ඩිස්කවුන්ට් එක හම්බෙන්නේ. ඉතින් අමතක නොකර මේ චාන්ස් එක මිස් කරගන්න නැතුව ඔඩර් එකක් ප්ලේස් කරගන්න කියලා හැමෝටම ආදරෙන් මතක් කරනවා. ඒ වගේම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ආදරෙන් විශ් කරන ගමන්.. මං වීඩියෝ එක එන්ඩ් කරන්නම්. ආයෙමත් ලස්සන වීඩියෝ එකකින් අපි ලබන අවුරුද්දේ හම්බෙමු. හැමෝටම ගොඩක් ආදරෙයි..